ඔන්න පුතේ එහෙනම් අපි දැන් සාපේක්ෂ ප්‍රවේගයේ පාඩම යටතේ අලුත් අනුමාත්‍රිකාවක් සාකච්ඡා කරන්න යන්නේ. ඒක තමයි ගැටුම් මග. පැහැදිලිද? එහෙනම් මේ විස්තර කරගෙන යන්නේ පුතේ ගැටුම් මග පිළිබඳව. දැන් එතකොට ඔයාලට සාපේක්ෂ ප්‍රවේගයේ පරණ දේවල් මතකයේ තියෙන්න ඕනේ. ඒ පරණ දේවල් මතකයේ තියෙනකොට ඒවා භාවිතයෙන් මේ ගැටුම් මග පිළිබඳව අධ්‍යයනය කරන්න පහසු වෙනවා. පුතේ මේ ගැටුම් මග පිළිබඳ විස්තරය අපි ඉවර වුණ ගමන්ම මේකට අදාළ ගැටලු විසඳනවා. ඊට පස්සේ අපි සාකච්ඡා කරන්න යන්නේ පුතේ සාමාන්‍යයෙන් ගඟක වස්තුවක් චලිත වීම පිළිබඳව. නැත්නම් ගුවන් යානයක චලිත වීම පිළිබඳව. ආන්ගේ කොටස අධ්‍යයනය කරන් පස්සේ පුතේ අපිට වෘත්ත භාවිතයෙන් ගැටලු විසඳීම කියන කොටස එක්කම අපිට මේ පාඩමේ විභාග ප්‍රශ්න සාකච්ඡා කරන අවධියට යන්න පුළුවන්. පැහැදිලිද ඔය කාරණා ටික? හරි. මේ කාරණා සියල්ලම හිතේ තියාගෙන සටහනට එකතු කරගන්නකො මේ කාරණය මොකක්ද? ගැටුම් මග. එකාකාරව චලිත වන වස්තු දෙකක් යම් කාලයකට පසු ගැටීමක් හෝ හමුවීමක් සිදුවන්නේ නම් ඔවුන්ගේ සාපේක්ෂ චලිත දිශාව එකිනෙකා දෙසට පිහිටයි කියලා මේ විස්තරයේ තියෙනවා. පැහැදිලිද? හරි. දැන් මේක සටහනට එකතු කරගන්න මේකේ පැහැදිලි කිරීම මම ඊට පස්සේ ඉදිරිපත් කරනවා. මේ ටික සටහනට එකතු කරලා ඉවර වෙලා පුතේ යොමු වෙන්න මේ පැත්තට. මෙන්න තියෙනවා තව විස්තරයක්. එනම් A හා B වස්තු දෙකක් සලකන විට A හා B ගේ ගැටීමක් හෝ හමුවීමක් සිදුවන්නේ නම් Aට පෙනෙන්නේ B තමා දෙසට එන බවත් Bට පෙනෙන්නේ A තමා දෙසට එන බවත්ය. දැන් මේ විස්තරයේ තියෙන්නේ මේ ටික පුතේ. පැහැදිලිද ඒ කාරණේ? එතකොට මෙයා මේ විස්තරය සටහනට දැන් එකතු කරගන්න පුතේ. එකතු කරගත්තාන් පස්සේ මම මේකේ පැහැදිලි කිරීම සිද්ධ කරනවා. හරි. මේ බලන්න. පුතේ අපි හිතමු A කියලා වස්තුවක් මෙතන තියෙනවා. B කියලා වස්තුවක් මෙතන හිතනවා. ඔන්න පළවෙනි පැහැදිලි කිරීම. පුතේ දැන් මේ A කියන කෙනා හෙල්ලෙන්නේවත් නැතුව මෙතන ඉන්නවා කියලා හිතන්න. A කියන කෙනා හෙල්ලෙන්නේවත් නැතුව මෙතන ඉන්නවා. එතකොට B කියන කෙනා කොහෙට ගියොත්ද? දැන් A කියන කෙනා හෙල්ලෙන්නේවත් නැතුව මෙතන ඉද්දී B කියන මනුස්සයා කොහෙට ගියොත්ද පුතේ ඒත් එක්ක හැප්පෙන්නේ? B කියන කෙනා මෙන්න මේ පැත්තටම ගියොත් තමා ඒත් එක්ක හැප්පෙන්නේ. ඒක පැහැදිලිද? හරි. ඊළඟ අවස්ථාව. පුතේ A මෙතන B මෙතන. පළවෙනි අවස්ථාවේ A කියන කෙනා නිසලව මෙතන හිටියා පුතේ B කියන කෙනා තමයි චලිත වුනේ. දැන් අපි කතා කරන දෙවෙනි අවස්ථාවේ B කියන හාදයා මෙතන නිසලවම ඉන්නවා. A කියන හාදයා තමයි චලිත වෙන්නේ. A කියන හාදයා තමයි චලිත වෙන්නේ. දැන් මට කියන්න B කියන කෙනා මෙතන නිසලව ඉද්දී A කියන කෙනා කොහෙට චලිත වුණොත්ද පුතේ AB හමු වෙන්නේ නැත්නම් AB එකිනෙක ගැටෙන්නේ? A කියන කෙනා මෙන්න මේ පැත්තට චලිත වුණොත් තමයි පුතේ A හා B ගැටෙන්නේ. ඒකත් පැහැදිලිද? කාරණේ තේරුණාද? හරි. තුන්වෙනි අවස්ථාවට එනවා. මේ කාරණේත් පැහැදිලි, මේ කාරණේත් පැහැදිලි. A කියන කෙනා මෙතන, B කියන කෙනා මෙතන පුතේ. ඒක තේරුණාද? දැන් ඔයා හිතන්න A කියන කෙනාටත් යම් දිශාවකට චලිත වෙනවා, B කියන කෙනාටත් යම් දිශාවකට චලිත වෙනවා. දැන් මේ චලිත මාර්ග දෙක මෙන්න මේක කියලා හිතන්නකො. එතකොට ඔයා මට පැහැදිලි කරන්න පුතේ A කියන කෙනා මෙහෙට චලිත වෙන අවස්ථාවෙත් B කියන කෙනා මෙහෙට චලිත වෙන අවස්ථාවෙත් AB අතර ගැටීමක් කියන්නේ හැප්පීමක් හෝ AB ගේ හමු වෙන්න මුණ ගැහෙන්න ඕනේ. ඒ කියන්නේ යන ගමන් සැලියුට් එකක් දාලා යන කතාවක් මෙතන නෙමෙයි මෙතන විස්තර කරන්න. දෙන්න මූණට මූණ ලං වෙන්න ඕනේ. පැහැදිලිද? එහෙම දෙයක් වෙන්න නම් මේ මෙතනදී මොකද්ද වෙන්න ඕනේ අවශ්‍යතාවය? පුතේ අපි හිතමු t සමානයි බිඳුවේදී මෙයා චලිතේ පටන් ගත්තේ. t සමානයි බිඳුවේදීම තමයි මෙයා චලිතේ පටන් ගත්තේ. එහෙනම් AB අතර හමුවීමක් හෝ AB අතර ගැටීමක් සිදු වෙන්න නම් පුතේ අපි හිතන්නකෝ A කියන කෙනා යම් ප්‍රවේගයකින් ඇවිල්ලා මෙතෙන්ට එනවා නම් විනාඩි 10කින් B කියන කෙනත් යම් ප්‍රවේගයකින් චලිත වෙලා විනාඩි 10කින් මෙතෙන්ට එන්නම ඕනේ. පැහැදිලිද? එතකොට A කියන කෙනා විනාඩි 10කින් මෙතෙන්ට එනකොට B කියන කෙනා මේ හරියේ නම් ඉන්නේ. හොඳට තේරුම් ගන්න. B කියන කෙනා මේ හරියේ නම් ඉන්නේ. දෙන්න අතර ගැටීමක්වත් හමුවීමක්වත් සිද්ධ වෙන්නේ නැහැ.
විනාඩි 10ක් ගත වෙලා A කියන කෙනා මෙතෙන්ට එනකොට B කියන කෙනා මේ තැන පහු කරලා මේ දක්වා ගිහිල්ලා නම් ඒ අවස්ථාවෙත් පුතේ A හා B අතර හමුවීමක් හෝ ගැටීමක් සිද්ධ වෙන්නේ නැහැ. එහෙනම් දෙන්නා එකම මොහොතකදී මේ පිහිටීමට පැමිණෙනවා නම් පුතේ දෙන්න අතර හමුවීමක් හා මුණ ගැහිමක් සිද්ධ වෙනවා. පැහැදිලිද මේ කතාව? තේරුණාද? හරි. දැන් මේ ප්‍රායෝගික ජීවිතයේ සිද්ධිය පුතේ අපි සාපේක්ෂ ප්‍රවේගයේ පාඩමට ඇප්ලයි කරනවා. තේරුණාද? හරි. දැන් A කියන කෙනා මෙතනමයි පුතේ, B කියන කෙනා මෙතනමයි. පැහැදිලිද? මේක තමයි පැහැදිලි කරපු පළවෙනි අවස්ථාව, මේක තමයි පැහැදිලි කරපු දෙවෙනි අවස්ථාව, මේ පැහැදිලි කරගෙන යන තුන්වෙනි අවස්ථාව. එතකොට දැන් AB කියන දෙන්නම චලිත වෙනව නේද මේ තුන්වෙනි අවස්ථාවේ? දැන් මම මේ ප්‍රායෝගික සිද්ධිය සාපේක්ෂ ප්‍රවේගයේ දැනුමින් තමයි භාවිතා කරලා තමයි ගොඩ දාන්න යන්නේ. මම හිතනවා B ට සාපේක්ෂව A ගේ ප්‍රවේගය. මොකද්ද මම හිතන්නේ? B ට සාපේක්ෂව A ගේ ප්‍රවේගය. මේ තියෙන්නේ මොකද්ද? A ගේ ඇත්තම ප්‍රවේගය හෙවත් A ගේ පොළවට සාපේක්ෂ ප්‍රවේගය. මේ තියෙන්නේ මොකද්ද? B ගේ ඇත්තම ප්‍රවේගය හෙවත් B ගේ පොළවට සාපේක්ෂ ප්‍රවේගය. තේරුණාද? එතකොට මම දැන් හිතන්නේ මොකද්ද? B ට සාපේක්ෂව A ගේ ප්‍රවේගය කියන එකේ තේරුම B නිසලයයි උපකල්පනය කළහොත් A ගේ ප්‍රවේගය කියන තර්කය නේද? මොකද්ද මේකේ තේරුම? B නිසලයයි උපකල්පනය කළහොත් A ගේ ප්‍රවේගය කියන එක. එතකොට පුතේ B නිසලයයි උපකල්පනය කළහොත් කියන එකේ තේරුම B හැම වෙලෙම මේ මෙතන ඉන්නවා කියන එක නේද මෙතනදී? එහෙනම් B මෙතන නම් හැම වෙලෙම ඉන්නේ කියලා අපි උපකල්පනය කළොත් A කොහෙටද චලිත වෙන්න ඕනේ මේ දෙන්න ගැටෙන්න? A චලිත වෙන්න ඕන පුතේ මෙන්න මේ පැත්තට. පැහැදිලිද? එහෙනම් ආයෙත් විස්තර කරනවා සැබෑ චලිත දිශාවන් මෙන්න මේ අතට වෙන කල සැබෑ චලිත දිශාවන් මෙන්න මේ අතට වෙන කල B කියන කෙනා නිසලයයි සැලකුවොත් පුතේ A ගේ චලිත දිශාව, ඒ කියන්නේ B ට සාපේක්ෂ A ගේ චලිත දිශාව මෙන්න මේ පැත්තට වුණොත් තමයි පුතේ AB මුණ ගැසීමක් හමුවීමක් සිද්ධ වෙන්නේ. පැහැදිලිද? ඕක තවත් විදිහකට වෙනස් විදිහකට සාකච්ඡා කළොත් අපි සලකමු A ට සාපේක්ෂව B ගේ ප්‍රවේගය. ඒ කියන්නේ A මෙතන B මෙතන. දැන් මම සලකන්නේ මොකද්ද? A ට සාපේක්ෂව B ගේ ප්‍රවේගය කියන එකේ තේරුම A නිසලයයි උපකල්පනය කළහොත්. පුතේ A නිසලයයි උපකල්පනය කරනවා කියන්නේ සදා A මෙතන. එහෙනම් A මෙතන නිසලයයි උපකල්පනය කළොත් B මේ පැත්තට චලිත වෙන්න ඕනේ. එහෙම චලිත වුණොත් තමයි A හා B අතර මුණ ගැහිමක් සිදු වෙන්නේ. එතකොට තමයි මේක B ගේ ගමන් දිශාව වෙන්නේ කාට සාපේක්ෂවද? A ට සාපේක්ෂව. පැහැදිලිද? එහෙනම් ඇත්තම තුන්වෙනි සංසිද්ධිය යටතේ ඇත්තම චලිත දිශාවන් මෙහෙමනම් මෙතනදී ගැටීමක් සිදු වෙන හැටි ඔයාලට මම පැහැදිලි කරා. මේ කාරණය සාපේක්ෂ ප්‍රවේගයේ යටතේ අධ්‍යයනය කරන්නේ කොහොමද පුතේ? දෙන්නම චලිත වෙන නිසා අපි එක්කෙනෙක් නිසල කරනවා. මෙතනදී කවුද නිසල කරේ? B. B නිසල කළොත් A හා B අතර ඝට්ටනයක් සිදු වෙන්න පුතේ. B නිසල විට A ගේ චලිත දිශාව හෙවත් B ට සාපේක්ෂ A ගේ චලිත දිශාව හෙවත් B ගේ සමුද්දේශ රාමුවේ A ගේ චලිත දිශාව පුතේ මේ පැත්තට විය යුතුයි. එහෙම නැතුව වෙන විදිහකට කල්පනා කරනවා නම් අපිට නිසලයයි සලකන්න ඕනේ කවුද? Aව A නිසල කරලා B චලිත කරනවා නම් ඒකේ තේරුම A ට සාපේක්ෂව B ගේ චලිත දිශාව සලකනවා කියන එක. තවත් විදිහකට කිව්වොත් A ගේ සමුද්දේශ රාමුවේ B ගේ චලිතය සලකනවා කියන එක. ඒ අවස්ථාවේ පුතේ A ගමන් මාර්ගයේ මේ අතට වුණොත් තමයි දෙන්න අතර මුණ ගැහිමක් සිද්ධ වෙන්නේ. මේක තමයි ප්‍රායෝගික සංසිද්ධිය. ඒ ප්‍රායෝගික සංසිද්ධිය සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයේ භාවිතයෙන් ආකාර දෙකකට පැහැදිලි කිරීම තමයි මෙතන තියෙන්නේ. එහෙනම් මෙතනින් හොයාගන්න නිගමනය මොකද්ද? චලිත වන වස්තු දෙකක් සලකද්දී ඒ චලිත වන වස්තු දෙක අතර ගැටීමක් හෝ හමුවීමක් සිදු වෙන්න නම් පුතේ එකෙකුට සාපේක්ෂව අනෙකාගේ චලිතය සලකද්දී A ට සාපේක්ෂව B ගේ චලිතය සැලකුවත් B ට සාපේක්ෂව A ගේ චලිතය සැලකුවත් ආන්ගේ චලිත දිශාවන්
එකිනෙක දෙස විය යුතුය. අන්නේ චලිත දිශාවන් එකිනෙක දෙස පවතිනම් පුතේ අනිවාර්යයෙන්ම ඝට්ටනයක් සිද්ධ වෙනවා. මේක තමා මේ විස්තරය තුර අන්තර්ගත වෙන්නේ. මේක හොඳට තේරුම් ගන්න අවශ්‍ය නම් රූප සටහන් ඇඳ ගන්න. මම මේ ටික කියලා දුන්නේ මේ ටිකෙන් ඔයාලට මේ සිද්ධියේ ප්‍රායෝගික ස්වභාවය මනාව තේරුම් ගන්න පුළුවන් වෙන නිසා. අපි දැන් ඊළඟ ගාන අධ්‍යයනය කරමු. B නම් පන්දුවක්. දැන් එතකොට මේ B කියන පන්දුවක් ගැන කතා කරනවා. තිරස් බිමක P නම් ලක්ෂයක නිසලව පවතිනවා. එතකොට දැන් පන්දුව ආරම්භයේ නිසලව තියෙන පුතේ. B ට නැගෙනහිරින් Q ලක්ෂයක කැපිටල් A පන්දු රකින්නෙකු සිටි. දැන් එතකොට පන්දුවකුත් තියෙනවා, පන්දු රකින්නෙකුත් ඉන්නවා. B නම් පන්දුව නැගෙනහිරින් තීටා කෝණයක් උතුරු දෙසට U එකාකාර ප්‍රවේගයෙන් ප්‍රක්ෂේපණය කරනවා. දැන් මේ B කියන පන්දුව පුතේ යම් කිසි කෙනෙක් ඒ P කියන ලක්ෂයේ ඉඳන් ප්‍රක්ෂේපණය කරනවා. ඒ කියන්නේ විසි කරනවා එකාකාර ප්‍රවේගයකින්. කොහෙටද ඒක විසි කරන්නේ පුතේ? නැගෙනහිරින් තීටා කෝණයක් උතුරු දෙසට විසි කරනවා. එතකොට එයාගේ එකාකාර ප්‍රවේගය මොකද්ද? U. මෙම පන්දුව අල්ලා ගැනීමට මේ පන්දුව අල්ලා ගන්න පුතේ කැපිටල් A කියලා පන්දු රකින්නේ. කැපිටල් A කියන පන්දු රකින්නා V එකාකාර ප්‍රවේගයෙන් එන්න මෙහෙට V එකාකාර ප්‍රවේගයෙන් දිව යනවා. මෙහෙනම් මේ පන්දු රකින්න කොච්චමද දුවන්නේ? V එකාකාර ප්‍රවේගයෙන් දිව යනවා. එතකොට කතුවරයා දෙනවා මේ V කියන කෙනා U ට වඩා විශාලයි කියලා. පන්දු රකින්නා දිවිය යුත්තේ කුමන දිශාවකටද කියලා අපෙන් පළවෙනි ප්‍රශ්නය අහනවා. එහෙනම් මේ පන්දුව අල්ලගන්න පන්දු රකින්නා දුවන්න ඕනේ කොයි දිශාවකටද කියලා පළවෙනි ප්‍රශ්නේ අපෙන් අහනවා. ඊළඟට අපෙන් අහනවා ආරම්භයේදී P හා Q අතර දුර D නම් පන්දුව රැක ගැනීමට ගතවන කාලයද සොයන්න කියලා අපෙන් කියනවා. එතකොට මේකේ දිශාව හා කාලය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා පුතේ. මේ ගාන ලියාගෙන ඉවරලා අපි මේ ගාන හදද්දි පුතේ ඔයාලට සම්පූර්ණයෙන්ම අපි මේ ගැටීම පිළිබඳව හමුවීම පිළිබඳව සියලුම සිද්ධාන්තයන් මනාව තේරුම් ගැනීමේ අවස්ථාව උදා වෙනවා. ඒ නිසා පුතේ ලියාගෙන පුළුවන් අය තනියම හදන්න උත්සාහ කරන්න. දැන් පුතේ මම මේ ගාන හදනවා. එහෙනම් දැන් බලන්න පුතේ මම මේ ගානේ දත්ත සියල්ලම මෙතන සලකුණු කරගන්නවා. දත්ත සියල්ලම මෙතන සලකුණු කරගෙන ඉවර වෙලා පුතේ ඔයාලට පැහැදිලි කරන්න පටන් ගන්නවා මනාව මේක අධ්‍යයනය කරන්න. ඔන්න බලන්න. පුතේ මම ගන්නම් මෙන්න මෙතන තමයි ඔය P කියන ලක්ෂය තියෙන්නේ. පැහැදිලිද? මේ P කියන ලක්ෂයේ තමා B කියන පන්දු රකින්න පන්දුව තියෙන්නේ. ඒක පැත්තකින් නිකමට වගේ දාගන්න. එතකොට මේ තමා B. ඊළඟට ඔතන ඉඳන් D දුරක් ගියාපොම. එහෙනම් මෙන්න මේ දුර අපි ගමු D කියලා. හරි. මේකෙන් අර ගානටම ගලප ගන්න එපා. මේකෙන් මේ තියරිය පැහැදිලි කරගන්න. ඔන්න ඕකෙන් Q කියන ලක්ෂය තියෙනවා. මෙන්න මෙතන පුතේ ඔය Q කියන ලක්ෂය තියෙනවා. මේ Q කියන ලක්ෂයේ ඉන්නවා පුතේ A කියන පන්දු රකින්න. පැහැදිලිද? හරි. ඊට පස්සේ නැගෙනහිර කියන්නේ මේ පැත්ත, නැගෙනහිරින් තීටා කෝණයක් උතුරට කියන්නේ මේ පැත්ත. ඒ කියන්නේ මෙන්න මේ දිශාවකට. එතකොට මෙන්න මෙතන මම තිරසක් ඇන්දොත් මේ තිරසත් එක්ක මෙයා හදන කෝණය පුතේ තීටා වෙනවා. මෙන්න මේ ප්‍රවේගයේ u වෙනවා. මේ තිරසත් එක්ක තීටා හදන, ඒ කියන්නේ නැගෙනහිරත් එක්ක තීටා හදන දිශාවකට නැගෙනහිරින් තීටා කෝණයක් උතුරු දිශාවට u ප්‍රවේගයෙන් පන්දුව ප්‍රක්ෂේපණය කරනවා. A කියන පන්දු රකින්නට පුතේ v කියලා වේගයක් තියෙනවා. හැබැයි මෙයාගේ දිශාව දීලා නැහැ. එහෙනම් මේ දත්ත ටික ලකුණු කරමු. පුතේ ප්‍රවේගයක් තියෙනවා කාටද? B ට. කාට සාපේක්ෂවද? පොළවට සාපේක්ෂව. කොච්චරද ඒකේ විශාලත්වය? u. කොහෙටද තියෙන්නේ පුතේ? නැගෙනහිරත් එක්ක තීටා කෝණයක් සාදමින් උතුරු පැත්තට. ඊළඟට පුතේ A කියන වස්තුවට ප්‍රවේගයක් තියෙනවා. ඒක v. හැබැයි ඒකේ දිශාව අපි දන්නේ නැහැ. පැහැදිලිද? හරි. දැන් අපෙන් අහන්නේ මේ වස්තු දෙකේ ගැටීම පිළිබඳවනේ. අපි කිව්වා මතකද අර අංග 3 කාරණේ යටතේ මම સિદ્ધාන්තය පැහැදිලි කරද්දී ඔයාලට කිව්වා මේ වස්තු දෙක අතර ගැටීමක් සිදුවීම පිළිබඳව නම් අපි සාකච්ඡා කරන්නේ. පැහැදිලිද? අපිට මෙතනදී එක වස්තුවක් නිසල කරන්න වෙනවා.
දැන් වස්තු දෙකේ ගැටීමක් පිළිබඳව නම් අපි සාකච්ඡා කරන්න පුතේ අපිට මෙතනදී එක වස්තුවක් නිසල කරන්න වෙනවා. තේරුණාද? ඒ නිසා පුතේ මම මෙතනදී පැහැදිලිද නිසල කරනවා A B කියන කෙනා. කවුද නිසල කරන්නේ? B කියන කෙනා නිසල කරන්නම් තේරුම් ගන්න ඔයාලට. හරි. ඔන්න ලියනවා වාක්‍යයක්. A, B හමු වීමට නම්. හමු වීමට නම්. මේ වාක්‍ය ලියලා ඉවරලා තව පැහැදිලි කිරීමක් තියෙනවා. මේම ලිව්වොත් මොකද්ද මේකේ තේරුම? B නිසල වෙලාවේදී A ගේ ප්‍රවේගය කියන එක නේද මේකේ තේරුම? හරි. එන්න මේ රූපේට. පුතේ දැන් මෙයා දිගටම මේ පැත්තට බෝලේ යනවා ඒකාකාර ප්‍රවේගයෙන්. ඔන්න ඔහම යනවා. යනකොට දැන් හිතන්නකෝ A කියන කෙනා මේ පැත්තට දිව්වොත් බෝලේ හම්බෙනවද? නෑ. A කියන කෙනා මේ පැත්තට දිව්වොත් බෝලේ හම්බෙනවද? නෑ. A කියන කෙනා මේ පැත්තට දිව්වොත් බෝලේ හම්බෙනවද? නෑ. A කියන කෙනා මේ පැත්තට දිව්වොත් බෝලේ හම්බෙනවද? නෑ. A කියන කෙනා මේ පැත්තට දිව්වොත් බෝලේ හම්බෙනවද? නෑ. එහෙනම් ඔයාලට තේරෙනව නේද? B කියන බෝලය මේ පැත්තට යනකොට A කියන එක්කෙනත් මේ කොහේ හෝ දිශාවකට දුවන්න ඕනේ. උදාහරණයකට B කියන කෙනා මෙහෙට යනකොට අපි හිතන්නකෝ මෙයත් t සමානයි බිඳුවේදී චලිතය පටන් ගන්නෙ මෙයත් t සමානයි බිඳුවේ චලිතය පටන් ගන්නෙ විනාඩි 10ක් යනකොට B මෙතන A මේ පැත්තට දුවලා A මේ හරියට ආවා හමු වීමක් සිද්ධ වෙනවද සිද්ධ වෙන්නේ නැහැ විනාඩි 9ේදී A මෙතන B මේ පැත්තට දුවන්නේ හමු වීමක් සිද්ධ වෙනවද සිද්ධ වෙන්නේ නැහැ එහෙනම් ආන් ඔය සිද්ධිය ගැන කතා කරාම ප්‍රායෝගිකව අපිට මේ දෙන්නගේ හමුවීමක් ගැන කතා කරන්න බැරි නිසා නේද අපි සාපේක්ෂ ප්‍රවේගයට යන්නේ. සාපේක්ෂ ප්‍රවේගයෙන් මේ බෝලය සහ මිනිසා හමුවීම ගැන බෝලය සහ මිනිසාගේ ගැටීම ගැන සාකච්ඡා කරද්දී අපි කරන අනිවාර්ය පියවර මොකද්ද? එක වස්තුවක් නිසල කරන එක නේද? එහෙනම් මේ අවස්ථාවේ අපි නිසල කළේ කවුද? B. B කියන කෙනා නිසලයි නම් පුතේ සාපේක්ෂ චලිතේ කතා කරන සෑම විටම B කියන කෙනා දැන් මේ පාරේ යනවද? නෑ. සාපේක්ෂ කියන එකේ තේරුම එක්කෙනෙක් නිසල කරා. එහෙනම් B කියන කෙනා අපි මේ කතා කරන වෙලේ මෙතන නිසලව තියෙනවා. එහෙනම් B කියන කෙනා නිසලයි නම් B't එක්ක ගැටෙන්න Bව හමු වෙන්න A කියන මිනිස්සයා කොයි පැත්තටද යන්න ඕනේ? B ගේ පැත්තටමයි යන්න ඕනේ. ඒ කියන්නේ මේ පැත්තටමයි යන්න ඕනේ. දැන් තේරුණාද මේ තර්කය? පැහැදිලි දෙයක් කිව්වද? එහෙනම් පොතේ මේ බෝලය හමුවීම බෝලය සහ ගැටි බෝලයත් එක්ක ගැටීම පිළිබඳව සාකච්ඡා කළද්දී අපි B කියන කෙනා නිසල කරලා නම් මේ ගාන හදන්නේ පුතේ බෝලය අල්ලගන්න A කියන කෙනා මේ පැත්තට යන්න ඕනේ. ඒක තේරුණා. පැහැදිලි දැන් මේක අර ප්‍රායෝගික සිද්ධිය සාපේක්ෂ ප්‍රවේගයෙන් පැහැදිලි කරන්නේ. හරි. දැන් මේ විස්තර ටිකට අදාළව පුතේ අපි දැන් සාපේක්ෂ ප්‍රවේග මූලධර්මය යොදනවා. මොකක්ද යොදන්නේ? සාපේක්ෂ ප්‍රවේග මූලධර්මය යොදනවා. දැන් මේ විස්තර ගොඩක් තියෙන නිසා මෙයාව උක්ත කරගන්න. දිශාවක් පමණක් පවතින කෙනා ඔන්න උක්ත කරගත්තා. එතකොට මෙතෙන්ට එනවා V A, E, E, B. කවුද අපි උක්ත කරේ? දිශාවක් විතරක් තියෙන කෙනෙක්. ආදේශ කරන්න මෙයාට මෙහෙ. මේක A, E, V. මේක අකුරු දෙක මාරුණා. ඒ කියන්නේ දිශාව මාරුණා. විශාලත්වය ඔන්න ඔය විදිහට ආවා. හරි. ඊළඟට මේකෙන් ගැටලුව විසඳන්න නම් මම මගේ දරුවන්ට නිරන්තරයෙන්ම කියලා දීලා තියෙනවා මොනෝ යොදන්න කියලාද? දෛශික යොදන්න කියලා. දිශාවයි විශාලත්වයයි දෙකම තියෙන්නේ මෙතන. ඒ නිසා පුතේ මේක P Q දෛශිකය. එහෙනම් මේක තමයි Q R දෛශිකය. ඒ විදිහට තර්ක කරොත් පුතේ මේක තමයි එහෙනම් P R දෛශිකය වෙන්නේ. හරි. මේක PQ දෛශිකය නම් පුතේ මේක තමයි P මේක තමයි Q. මේක තමයි QR දෛශිකය. එහෙනම් මේක තමයි P මේක තමයි R. පැහැදිලිද? ඔන්න
ගැටීමක් ගැන කතා කරන නිසා එක වස්තුවක් නිසල කරා ගැටීමක් හෝ හමුවීමක් සිද්ධ වෙන්න නම් එක්කෙනෙක් නිසල කරාම අනිත් කෙනාගේ ගමන් මාර්ගය ඒ දෙන්නා දෙසටම තිබිය යුතුය කියන තර්කයේ පුතේ අපි මෙතනදී භාවිතා කළා. මේක මෙලෙස හදන්න නැතුව ප්‍රායෝගිකව තර්ක කරලා ගොඩ දාගන්න අමාරුයි කියන එකත් අපි පැහැදිලි කළා. හරි. දැන් මේකට අදාළව පුතේ අපි ප්‍රවේග ත්‍රිකෝණය නිර්මාණය කරන්නයි යන්නේ. එහෙනම් මේ දත්ත ටික සටහන් කරගන්න මේක භාවිතයෙන් දැන් ඔන්න අපි ප්‍රවේග ත්‍රිකෝණය නිර්මාණය කරනවා. හරි. කොහොමද පුතේ මේකට අදාළව ප්‍රවේග ත්‍රිකෝණය නිර්මාණය කරන්නේ මේ බලන්න. ඔන්න එක්කෙනෙක් ඇඳා. මොකද්ද? දැන් උදාහරණයක් තවත් කිව්වොත් පුතේ මේක θ නම් මම මෙන්න මෙතන කෝණයක් ඇඳනනම් ඒකත් θ ම තමයි. ඉතින් ඒකේ ආය වෙනසක් නැහැ පුතේ. ඔන්න P මෙතන ඕන් ඇඳා. මේක එහෙනම් θ මෙන්න මේ දිශාවට u. එතකොට මේක තමයි P මේක තමයි Q. හරි ඔයාලා හිතන්න මේ පැත්තට එන්නකෝ. දැන් මේක ඇඳලා ඉවරයි නම් ඊට පස්සේ මොකක්ද අඳින්නේ? Q වල ඉඳන් අඳින R. QR දෛශිකය. හැබැයි තේරුම් ගන්න මේකේ QR දෛශිකයේ දිශාවක් නැත විශාලත්වයක් පමණක් ඇත. එහෙනම් මෙතනදී මොකද්ද කරන්නේ? මෙතනදී කරන්නේ දැන් Q මෙතනනේ. Q මෙතනනේ. ඔන කරන දේ Q කේන්ද්‍රය කරගෙන Q කේන්ද්‍රය කර ගනිමින් Q කේන්ද්‍රය කර ගනිමින් අරය R වූ අරය R වූ වෘත්තයක් නිර්මාණය කරයි. මොකද එහෙනම් අපි කරන්නේ මේ වගේ වෙලාවක විශාලත්වයේ විතරක් දන්නවා දිශාව දන්නේ නැත්නම් පුතේ Q කේන්ද්‍රය කරගෙන අරය V වෙච්ච වෘත්තයක් නිර්මාණය කරනවා. හැබැයි කතුවරයා මෙතන දත්තයක් දෙනවා V කියන කෙනාට වඩා U කියන කෙනා කුඩයි. එහෙනම් මේක කේන්ද්‍රය කරගෙන වෘත්තයක් නිර්මාණය කරන්න පුතේ අනිවාර්යයෙන් මේ වෘත්තය මෙන්න මේ ලක්ෂයට වඩා ඉවතින් යා යුතුයි. ඒ නිසා මෙයා කේන්ද්‍රය කරගෙන වෘත්තයක් නිර්මාණය කරාම අපිට ලබා ගන්න වෙන වෘත්තය පුතේ මෙන්න මේ ආකාර වෙනවා. පැහැදිලිද? ඒක තේරුණාද? හරි. එහෙනම් දැන් මම මෙතන ඉඳන් මෙතෙන්ද රේඛාවක් ඇඳත් මෙතන R ලක්ෂය පිහිටන්න පුළුවන් හේතුව මෙන්න මේ රේඛාවේ දිග V. මෙතන R කියන ලක්ෂය තෝරගත්තත් මෙතන ඉඳන් මෙතෙන්ද රේඛාවක් අඳින්න පුළුවන් හේතුව මේ රේඛාවේ දිගත් V. මෙතන ඉඳන් මෙතෙන්ට ඇඳත් කමක් නැහැ හේතුව මේ රේඛාවේ දිගත් V. ඒ නිසා ඔය අපි කතා කරන QR දෛශිකයේ R කියන ලක්ෂය මේ වෘත්තයේ පරිධිය මත ඕනෑම තැනක පවතින්න පුළුවන්. ඒකත් හොඳටම තේරුම් ගන්න. පැහැදිලිද? එහෙනම් මේ වෘත්තයේ පරිධිය මත ඕනෑම තැනක පුතේ R කියන ලක්ෂය පිහිටිය හැක. එහෙනම් PQ ඇඳලා ඉවරයි QR ඇඳා. QR ඇඳට R තියෙන තැන ස්ථීරව දන්නේ නැහැ. මේ වෘත්තයේ පරිධිය මත ඕනෑම ලක්ෂයක R තිබිය හැක කියන තර්කයට ආවා. ඒකත් ඇඳලා ඉවරයි නම් එන්නකො මුල් රූපයටම මේ මුල් රූපේ ඊළඟට අපිට අඳින්න තියෙන්නේ PR දෛශිකය. ඒක තිරස් රේඛාවක් මෙන්න මේ පැත්තට. හරි. මෙහෙට එන්න. ඒ කියන්නේ දැන් අපි ඒක මේකේ අඳින්නයි යන්නේ පුතේ. ඔන්න PR කියන්නේ මේ වගේ රේඛාවක්. හැබැයි මේ රේඛාවේ ඊතලය මෙහෙට තිබ්බට R කියන ලක්ෂය මෙතනද කියලා ස්ථිරව කියන්න බෑ. ඇයි කියන්න බැරි? R කියන ලක්ෂයට අදාළ මේ PR දෛශිකයේ විශාලත්වයක් නැත දිශාවක් පමණක් ඇත. එහෙනම් මේකෙන් නිගමනය කර හැකි මේ රේඛාව මත කොහේ හෝ තැනක R ලක්ෂය තියෙන්න ඕනේ. මෙතනින් නිර්මාණය කර හැකි මේ වෘත්තයේ පරිධිය මත කොහේ හෝ තැනක R ලක්ෂය තියෙන්න ඕනේ. එහෙනම් ඔය සිද්ධි දෙකේ එකතුව සංක්ෂේපය තමා පුතේ අනිවාර්යයෙන්ම මේ වෘත්තයේ මතත් R තියෙන්න ඕන නම් මේ රේඛාව මතත් R තියෙන්න ඕන නම් ඔය R කියන කෙනා තියෙන්නේ මේ දෙන්නගේ ඡේදන ලක්ෂය. එහෙනම් මේ මෙතන තමා R ලක්ෂය. පැහැදිලිද? එහෙනම් මේකනම් R ලක්ෂය ඇඳලා ඉවර කරගන්න බැරි වෙච්චි QR කියන දෛශිකය තමා පුතේ මෙන්න මේක. පැහැදිලිද?
එහෙනම් QR ඇඳලත් ඉවරයි. මේකේ තේරුම තමයි පුතේ බලන්න V කියන එක්කෙනාගේ විශාලත්වයේ විතරයි තිබ්බේ දිශාවක් නැත. PR කියන කෙනාගේ දිශාව පමණයි තිබ්බේ විශාලත්වයක් නැත. එවැනි අවස්ථාවක මෙන්න මේ පරිදි තමා පුතේ අපි දෛශික භාවිතයෙන් වෘත්තයක් භාවිතයෙන් ප්‍රවේග ත්‍රිකෝණය නිර්මාණය කරගත්තේ. දැන් ඔයාලට ඕනනම් මේ රූප සටහන භාවිතයෙන් අතෙන්ට අවශ්‍ය PR දෛශිකයේ විශාලත්වය හොයන්නත් පුළුවන්. QR දෛශිකයේ දිශාව සොයන්නත් පුළුවන්. පැහැදිලිද කතාව? එහෙනම් මෙතෙන්ට එනකන් නිර්මාණය කරලා අපි බලමු දැන් අර අහපු ප්‍රශ්නවලට උත්තර හොයන්න. ඒ උත්තර හොයන්න කලින් පුතේ මම මේ කෝණය ඇල්ෆා විදිහට ලකුණු කරගන්නවා. මේ කෝණය මොකක් විදිහට ලකුණු කරගන්නවද? ඇල්ෆා විදිහට ලකුණු කරගත්තා. හරි. ඇල්ෆා විදිහට ලකුණු කරගෙන මෙන්න මෙතන ඉඳන් මෙයාට ලම්බයක් අඳලා මේ ලක්ෂය S කියලා දාගමු. හරි. S කියලා දාගත්තා. දැන් අපි දන්නවා මේ QS කියන දිග පුතේ ආකාර දෙකකට හොයන්න පුළුවන්. QS දිග. කොහොමද හොයන්නේ? මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයේ කර්ණයේ U කෝණයේ θ එහෙනම් සම්මුඛ පාදයේ U sin θ වෙනවා. U sin θ වෙනවා. ඕම් ඔය QS කියන දිගම පුතේ මේ පැත්තෙන් හොයන්න පුළුවන්. මේ පාදයේ දිග V මේ කෝණයේ ඇල්ෆා එහෙනම් මේක V sin ඇල්ෆා වෙනවා. එහෙනම් U sin θ සමානයි V sin ඇල්ෆා නම් අපි අලුතෙන් දාගත්ත කෝණයේ sin අගේ හෙවත් sin ඇල්ෆා හොයන්න පුළුවන්. U sin θ බෙදීම V කියලා. එහෙනම් මේක තමයි අපි අලුතෙන් දාගත්ත ඇල්ෆා කියන කෝණයේ sin අගය. නමුත් පුතේ මේ ඇල්ෆා කියන කෙනා අර රූපේ හැටියට මොන කෝණයක් වෙනවද? සුළු කෝණයක් වෙනවා. ඇල්ෆා කියන කෙනා මොන කෝණයක් වෙනවද? සුළු කෝණයක් වෙනවා. ඒ සුළු කෝණයකට අදාළ ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇන්දොත් sin ඇල්ෆා නිසා සම්මුඛ පාදයේ U sin θද කර්ණය වීද වෙනවා. එහෙනම් බද්ධ පාදයේ යනු V වර්ගය ඍණ U වර්ගය sin වර්ගය θගේ වර්ගමූලය වෙනවා. මේක භාවිතයෙන් අවශ්‍ය නම් cos ඇල්ෆා වල අගය V වර්ගයේ ඍණ U වර්ගය sin වර්ගයේ θගේ වර්ගමූලය බෙදීම V කියලා ගන්නත් පුළුවන්. අවශ්‍ය නම් ගාන හදාගෙන යන්න ඕනේ. tan ඇල්ෆා හොයන්නත් පුළුවන්. කාරණය තේරුණාද? අපි මොකද්ද කළේ? වෘත්ත භාවිතයෙන් පුතේ ප්‍රවේග ත්‍රිකෝණයක් ඇඳා. ඒ ප්‍රවේග ත්‍රිකෝණයට ඇල්ෆා කියලා නොදන්න කෝණයක් දාගත්තා. ඍජුකෝණී ත්‍රිකෝණ දෙකක දැනුම භාවිතයෙන් sin ඇල්ෆා අතර සම්බන්ධතාවයක් ලබා ගත්තා. ඒ සම්බන්ධතාවයෙන් sin ඇල්ෆා උක්ත කරා. නමුත් ඇල්ෆා කියන්නේ ප්‍රායෝගික සුළු කෝණයක් නිසා ඍජුකෝණී ත්‍රිකෝණයක් නිර්මාණය කරලා cos ඇල්ෆාත් හෙව්වා. පැහැදිලිද? තේරුණාද නැද්ද? එහෙනම් අපි අදින් දාගත්ත ඇල්ෆා කියන කෙනාගේ අගයත් දන්නවා. දැන් අපිට ඕනේ නම් අර දැන් මේ හොයලා තියෙන්නේ V කියන ප්‍රවේගයට අදාළ දිශාව. දිශාව තියෙන දෛශිකයක් තිබ්බ විශාලත්වයේ දන්නේ නැති ආන්ගේ දෛශිකයේ විශාලත්වය තමයි PR දෛශිකයේ විශාලත්වය කියලා ගන්නෙ. එහෙනම් PR දෛශිකයේ විශාලත්වය අපිට හොයන්නත් පුළුවන් එන්න මේ රූපයට. කොහොමද පුතේ ඇල්ෆා වලගේ දන්නවා නම් මේ PR කියන රේඛාවේ දිග හෙවත් මේ දෛශිකයේ විශාලත්වය හොයන්න පුතේ. මෙතන ඉඳන් මෙතෙන්ට දිග P S දිග ඒක සමානයි U cos θ. මෙතන ඉඳන් මෙතෙන්ට S R දිග ඒක සමානයි V cos ඇල්ෆා. ඔන්න පුතේ මම මේ කෙලවරීම ලියනවා පේන්නේ නැති වෙයි සමහරට බලා ගන්න. එහෙනම් මේ PR කියන දිග සමානයි පුතේ PS දිගට එකතු වෙන්න ඕන S R දිග. PS කියන්නේ පුතේ U cos θ කියන එක SR කියන්නේ පුතේ V cos ඇල්ෆා කියන එක. U cos θට එකතු වෙන්න ඕනේ පුතේ V cos ඇල්ෆා. cos ඇල්ෆාගේ අගය අපි දැනටමත් හොයලා ඉවරයි. ආන්ගේ cos ඇල්ෆාගේ අගය මෙතන තියෙනවා. මෙතනින් ආදේශ කරන්න පුළුවන්. එතකොට මේ V ට මේ V කැපිලා ගිහිල්ලා මෙතන ඉතුරු වෙන්නේ V වර්ගයේ ඍණ U වර්ගයේ sin වර්ගයේ θගේ වර්ගමූලය පමණයි. එහෙනම් බලන්න මෙතනින් අපි දිශාව පමණක් දන්නා කෙනාගේ ප්‍රවේගය හෙව්වා.
මෙතනින් පුතේ අපි විශාලත්වයේ පමණක් දන්න කෙනාගේ දිශාව හෙව්වා. දැන් මේ දෙක භාවිතා කරලා ගාන ඉතුරු ටික හදමු. මෙතෙන් දෙනකන් කලින් දැනුම ඕන වෙනවා. ඒ නිසා මනාව මේ ටික තේරුම් ගන්න පුතේ. ඔන්න බලන්න පුතේ එහෙනම් දැන් අපි ඇල්ෆා වලගේයක් දන්නවා PR වල විශාලත්වයක් දන්නවනේ. එන්න මුල් රූපයට. ඔන්න මම මේ ටික මකනවා දැන් පුතේ. හරි. මකලා දැන් බලන්න මේ තියෙන ටිකෙන් අපි විස්තරය ගොඩනගන්න යන්නේ. පුතේ දැන් මේ VAB කියන්නේ PR නේද? මේකේ යගේ අපි හෙව්වා. මොකද්ද? U cos θ ධන V වර්ගය ඍණ U වර්ගය sin වර්ගය θ ගේ වර්ගමූලය කියලා. ඔන්න ඒක හොයලා ඉවරයි. ඊට පස්සේ V කියන කෙනාගේ දිශාව අපි හෙව්වා කොහෙටද? මෙන්න මේ තිරසත් එක්ක ඇල්ෆා කෝණයක් හදන මේ පැත්තට. හරිද? ওই ටික නේද? හරි. දැන් මේ විස්තරෙත් දන්නවා නම් මේ වගේ සිංහල පැහැදිලි කිරීම ගන්න. පුතේ මොකද්ද මෙයාගේ තේරුම? මෙයාගේ පොළවට සාපේක්ෂව ඒකේ ප්‍රවේගය. දැන් මේ කතා කරන්නේ මොන සිද්ධිය ගැනද? AB හමුවීම ගැනනේ. එහෙනම් AB හමු වෙන්න නම් නේද මේ දිශාව අපි මේ පරිද්දෙන් තෝරගත්තේ. මේ දිශාව තෝරගෙන ගාන හදාගෙන යනකොට තමා පුතේ පොළවට සාපේක්ෂව ඒගේ චලිත දිශාව මෙන්න මේ පරිදි ආවේ. මේක අපි ඇත්තම රූප සටහනේ ලකුණු කරමුකෝ. ඇයි ඇත්තම රූප සටහනේ ලකුණු කරනවා කියලා? මේ තියෙන්නේ පොළවට සාපේක්ෂව වෙන සිද්ධියක්. ඒ කියන්නේ ඇත්තම සිද්ධියක්. එන්න මෙතෙන්ට. පුතේ එහෙනම් පොළවට සාපේක්ෂව ඒ කොහෙටද චලිත වෙන්නේ? මෙන්න මේ පැත්තට. B. ඒ විශාලත්වය V. එයාගේ චලිත වෙන විශාලත්වය V. මෙන්න මේ කෝණය තමයි ඇල්ෆා කියලා ගත්තේ. එහෙනම් මෙතන කෝණයත් ඇල්ෆාම වෙනවා. එහෙනම් ඔන්න පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ හරි. මොකද්ද? A හා B හමු වෙන්න නම් A කියන කෙනා පොළවට සාපේක්ෂව මෙන්න මේ දිශාවට චලිත වෙන්න ඕනේ. A හා B හමු වෙන්න නම් A කියන කෙනා පොළවට සාපේක්ෂව මෙහෙට චලිත වෙන්න ඕනේ. එහෙනම් මේ චලිත දිශාව අපි ඉදිරිපත් කරන්නේ කොහොමද? මම ඒක සිංහලෙන් ලියන්නේ. ඔයා ලියන්න. A හා B මුණ ගැසීමට නම් A පොළවට සාපේක්ෂව මේ කොහෙද පුතේ? බටහිරින් ඇල්ෆා කෝණයක් උතුරු දෙසට V ප්‍රවේගයෙන් චලිත විය යුතුය. බටහිරින් ඇල්ෆා කෝණයක් උතුරු දෙසට චලිත විය යුතුය. මෙහි sin ඇල්ෆා සමානයි U sin θ බෙදීම V වේ. ඔන්න එහෙනම් පළවෙනි කොටසට උත්තරේ ලිව්වා. AB හමු වෙන්න නම් A කියන කෙනා පොළවට සාපේක්ෂව බටහිරින් ඇල්ෆා කෝණයක් උතුරු දිශාවට චලිත වෙන්න ඕනේ. මොකද්ද මේ ඇල්ෆා කියන්නේ? මෙහි ඇල්ෆා යනු sin ඇල්ෆා සමාන U sin θ බෙදීම V කියලා ඇල්ෆා විස්තරත් කළා. එහෙනම් අපි මේක හෙව්වා කියන්නේ පුතේ ගැටලුවේ අහලා තියෙන පළවෙනි ප්‍රශ්න කොටසට අපි උත්තර හොයලා ඉවරයි කියන එක. ඒක තේරුණාද? ඒ කාරණේ निराවුල් දුනාද? හරි. මේ කාරණේ निराවුල් නම් පුතේ ගානේ තව කොටසක් අපෙන් අහනවා. මොකක්ද? මේ දෙන්නාගේ ගැටීම සිදු වෙන්න ගතවන කාලය හොයන්න කියලා කියනවා. හරි. එන්නකො මුල් රූපයටම. මෙන්න මේක තමයි මුල් රූපය පුතේ. දැන් U ප්‍රවේගයෙන් මෙයා මේ පැත්තට යනවා. V ප්‍රවේගයෙන් මෙයා මේ පැත්තට යනවා. පුතේ T සමානයි බිඳුවේදී දෙන්නා චලිතය පටන් ගත්තේ. යම්කිසි අවස්ථාවක මේ රේඛා දෙක මුණ ගැහෙනවා පුතේ. එහෙනම් මේ රේඛා දෙක මුණ ගැහෙන්නේ මෙතන. එහෙනම් B කියන වස්තුව මෙතන ඉඳන් මෙතෙන්ට එනකොටත් A කියන වස්තුව මෙතන ඉඳන් මෙතෙන්ට එනකොටත් තමා දෙන්න අතර මුණ ගැහිම සිද්ධ වෙන්නේ. මේ මුණ ගැහිම සිදු වෙනවාමයි. එහෙනම් මුණ ගැසීම සිදු වෙන්න හේවත් ගැටීම සිදු වෙන්න ගතවන කාලය කියන්නේ A කියන වස්තුවට U ප්‍රවේගයෙන් මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය. ගැටීම සිද්ධ වෙන කාලය තව විදිහකට හොයන්න පුළුවන්. B කියන වස්තුවට U කියන ප්‍රවේගයෙන් මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය. ඔය කාල දෙකම එකිනෙකට සමානයි. ඒ කාල වලින් තමයි කියවෙන්නේ පුතේ
A හා B වස්තු ගැටීමට ගත වෙන කාලය. ඇයි ඔය කාල දෙකම සමාන වෙන්නේ? පුතේ ගැටීමක් සිදුවීම ගැන කතා කරලා ගාන විසඳුව නිසා පුතේ අනිවාර්යයෙන්ම A කියන කෙනා V ප්‍රවේගයෙන් මෙතෙන්ට යනකොටම B කියන කෙනා U ප්‍රවේගයෙන් මෙතෙන්ට එනවාමයි. හැබැයි අපිට ඕකට අදාළ උත්තර හොයද්දී මේ දිග දන්නේ නැතුව, ඒ කියන්නේ මෙතන ඉඳන් මෙතෙන්ට දුර දන්නේ නැතුව V ප්‍රවේගයෙන් මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය හොයන්න බෑ. මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුර දන්නේ නැතුව U ප්‍රවේගයෙන් මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය හොයන්න බෑ. ඒ ටික පැහැදිලිද? හොඳටම තේරුණාද? හරි. දැන් ඔය විස්තරයේ තියෙන නිසා පුතේ අපි ගැටීම සිදුවෙන්න ගත වෙන කාලය හොයන්නේ සාපේක්ෂ ප්‍රවේගයෙන්ම තමයි. හරි. ඒක හොයන්න එන්න මෙතෙන්ට. පුතේ මේ විස්තරයේ තේරුම මොකද්ද? මෙන්න මේ විස්තරයේ තේරුම මොකද්ද? මේකේ තේරුම. B නිසලයයි සැලකුවහොත් A ගේ චලිත වන විස්තරය නේද? B නිසලයි නම් A ගේ චලිත දිශාව මෙහෙට, චලිත වන ප්‍රවේගය මෙහෙට. හරි. දැන් ඕක හිතේ තියාගෙන එන්න මෙතෙන්ට. පුතේ B කියන කෙනා නිසලයි කියලා සැලකුවොත් A කොහෙටද චලිත වෙන්නේ? පුතේ A චලිත වෙන්නේ මේ පැත්තට. B නිසලයි කියලා සැලකුවොත් පුතේ A චලිත වෙනවා මේ පැත්තට. මොකක්ද ඒ චලිත ප්‍රවේගය? B නිසල විට A ගේ චලිත ප්‍රවේගය. එහෙනම් මෙහෙම හිතනවා නම් සදා B මෙතන, හැබැයි A චලිත වෙනවා. එතකොට මට කියන්නේ B මෙතන නිසලයයි කියලා හිතුවොත් A මෙන්න මේ පාර දිගේ ගිහිල්ලා මෙතෙන්ට යන්නේ කොයි වෙලාවේද? එතකොට නේද ගැටීම සිද්ධ වෙන්නේ. එහෙනම් A මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලයම සමානයි පුතේ ගැටීම සිදු වෙන්න කාලය. එහෙනම් A මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය T නම් ඒ T වල අගය සමානයි දුර බෙදන්න ඕන වේගයෙන් මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුරට පුතේ D. මෙතන ඉඳන් මෙතෙන්ට යන ප්‍රවේගය කියන්නේ A ගේ ප්‍රවේගය කවුරු නිසල වෙලාවේද? B නිසල වෙලාවේ. මේකට ආදේශ කරා නම් සුළු කරාම ඒකෙන් ලැබෙනවා කාලයක්. ඒ කාලයෙන් කියවෙන්නේ B මෙතන නිසල වෙලාවේ A මෙතන ඉඳන් මෙතෙන්ට ගිහිල්ලා ගැටීම සිදු වෙන්න ගත වෙන කාලය. ඒ කාලයම තමයි පුතේ Aට පොළවට සාපේක්ෂව මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය කියන්නේ. Bට පොළවට සාපේක්ෂව මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය කියන්නේ. අපිට මේක භාවිතයෙන් කාලය හොයන්න බැරි වුණා, මේක භාවිතයෙන් කාලය හොයන්න බැරි වුණා. ඒ නිසා අපි කරේ සාපේක්ෂ ප්‍රවේගය භාවිතා කරා. සාපේක්ෂ ප්‍රවේගයෙන් B මෙතන නිසල කරා. මෙන්න මේ පාරෙන් B නිසල අවස්ථාවේ A ගේ ප්‍රවේගය හෙව්වා. ඒ ප්‍රවේගයෙන් පුතේ D දුරක් යන්න ගත වෙන කාලය හෙව්වා. ඒ කාලයෙන් අපිට ලැබෙනවා A හා B මුණ ගැහෙන්න ගත වෙන කාලය. මේකට උත්තරේ හොයලා තියෙන්නේ. ඒ උත්තරේ ගෙනල්ලා මෙතෙන්ට ආදේශ කරාම පුතේ වස්තු දෙක මුණ ගැහෙන්නවත් වස්තු දෙක හැප්පෙන්න ගත වෙන කාලය පුතේ අපිට ලැබෙනවා මෙන්න මේ විදිහට. තේරුණාද නැද්ද? එහෙනම් අපි මේ හෙව්වේ වස්තු දෙකක් මුණ ගැහෙන්නවත් වස්තු දෙකක් ගැටෙන්න ගත වෙන කාලය හොයන එක. මෙතනදී මතක තියාගන්න මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලයත් මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලයත් B නිසල වෙලාවේ මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලයත් එකිනෙකට සමානයි කියලා. තේරුණාද? මේ ප්‍රායෝගික සිද්ධියෙන් කාලය හොයන්න බැරි නිසා එතෙක් අපි ලබාගත් සාපේක්ෂ ප්‍රවේගී දැනුම භාවිතයෙන් තමයි පුතේ අපි මේ කාලය සොයාගෙන ගියේ. මේක හොඳට තේරුම් ගන්න පුතේ. තේරුම් ගන්න තව උදාහරණයක් අපි හදමු. ඒ උදාහරණයේ භාවිතේනුත් අපි මේකම තවදුරටත් තේරුම් ගන්න උත්සාහ කරමු. එහෙනම් බෝඩ්ටු දෙකක කතාවක් තියෙනවා. B ප්‍රවේගයේ බටහිරින් තීටා උතුරු දෙසට V වේ අරයාගේ ප්‍රවේගය U. तो U के वेगे तमा වැඩි. මෙම මොහොතේ B බෝට්ටුව හමුවීම සඳහා A බෝට්ටුව පදවයි කැපිටල් A පැදවිය යුතු දිශාවද හමුවීම සිදුවන කාලයද සොයන්න කියලා තමයි මේ ගානදී අපෙන් ප්‍රශ්න කරන්නේ. තේරුණාද පුතේ? ඒ නිසා ඔයාලා මේ ගාන සම්පූර්ණයෙන්ම ලියා ගන්න.
ලියාගෙන ඉවර වෙලා අපි බලමු කොහොමද මේ ගාන අපි විස්තර කරගෙන මේ ගානෙන් අපි ඔය කතා කරපු સિદ્ધාන්තය මනාව පැහැදිලි කරගන්න කියලා. තේරුණාද? ඒ නිසා පුතේ ලියා ගන්න මේ ගාන ලියාගෙන ඉවර වෙලා එන්න මේ පැත්තට. හරි. ඔන්න එහෙනම් දැන් මම ওই ගාන පුතේ හදන්නයි යන්නේ. ඔයාලා මනාව තේරුම් ගන්න. පුතේ මුහුදේ ඇති u වේගයක් සහිත කැපිටල් A බෝට්ටුවක් D දුරින් නැගෙනහිර දිශාවේ B බෝට්ටුවක් දකි. පුතේ මේ බලන්න. මෙන්න මෙතන තියෙනවා කැපිටල් A කියලා බෝට්ටුව. මේ කැපිටල් A කියන බෝට්ටුවට D දුරක් නැගෙනහිරින්. ඒ කියන්නේ පුතේ මෙන්න මේ හරිය. තව තියෙනවා B කියලා බෝට්ටුවක්. හරිද? මේ B කියන බෝට්ටුව. දෙන්න අතර දුර D. පුතේ මේ A කියන බෝට්ටුවට වේගයක් තියෙනවලු u. ඒ කියන්නේ කතුවරයා මේ A කියන කෙනාගේ වේගය u කියලා දුන්නට එයාගේ දිශාවක් නැහැ. ඒ නිසා මට ලිය හැකි A කියන බෝට්ටුවට පොළවට සාපේක්ෂව u කියන ප්‍රවේගයක් තියෙනවා කියලා. ඒකත් පැහැදිලිද? හරි. නමුත් B කියන බෝට්ටුව බටහිරින් තීටා කෝණයක් උතුරු දෙසට. පුතේ මේක තමයි බටහිර. මෙන්න තීටා කෝණයක් උතුරු දෙසට මං ඇඳා. කොහෙද යාගේ වේගය v? එහෙනම් මේ මෙයාගේ පොළවට සාපේක්ෂ ප්‍රවේගය. එහෙනම් ප්‍රවේගයක් තියෙනවා B කියන කෙනාට පොළවට සාපේක්ෂව v පුතේ. ඒක කොහෙටද තියෙන්නේ? බටහිරින් තීටා කෝණයක් උතුරු පැත්තට. පුතේ අපි හිතමු මේ සංසිද්ධිය සිද්ධ වෙන්නේ t සමානයි බිඳුවේදී කියලා. එහෙනම් මේ අපි කතා කරන මොහොත හරියටම t සමානයි බිඳුව කියන මොහොත. ආන් ඒ වෙලාවේදී A කියන බෝට්ටුවට හිතෙනවා පුතේ B කියන කෙනා හම්බෙන්න ඕන කියලා. හැබැයි B කියන කෙනා මේ පැත්තට යනවා. එතකොට A කියන කෙනා දකින්නේ B බෝට්ටුව මෙතන තියනවා කියලා. නමුත් දැක්ක මොහොතේ B කියන බෝට්ටුව මේ පැත්තට ගමන් කරමිනුයි තියෙන්නේ. එතකොට A කියන බෝට්ටුවට හිතුනොත් B කියන බෝට්ටුව මුණ ගැහෙන්න ඕනේ කියලා A කියන බෝට්ටුව මේ පැත්තට පදවලා හරියනවද පුතේ? නෑ. මේ පැත්තට පදවලා හරියන්නේ නෑ. හේතුව A කියන බෝට්ටුව මෙහෙට පදවනවාට B කියන බෝට්ටුව මේ පැත්තට ටික යනවා. එහෙනම් යම්කිසි වෙලාවක A බෝට්ටුව මෙතෙන් එනකොට B බෝට්ටුව මේ හරිය තියෙන්නේ. කවදාවත් හමු වෙන්න බෑ. B කියන බෝට්ටුව මෙහෙට යනකොට හමු වෙන්න සඳහා A කියන බෝට්ටුව මෙහෙට පැදෙවුවොත් කවදාවත් ඒත් B කියන බෝට්ටුව හමු වෙන්න බෑ. B කියන බෝට්ටුව මෙහෙට යනකොට A කියන බෝට්ටුව මෙහෙට පැදෙවුවොත් පුතේ කවදාවත් දෙන්නට මුණ ගැහෙන්න බෑ. එහෙනම් B කියන බෝට්ටුව මෙහෙට පදවද්දී A කියන බෝට්ටුව මේ වගේ දිශාවකට පැදෙවුවොත් අපිට අවස්ථාවක් තියෙනවා මේ වගේ තැනකදී දෙන්න මුණ ගැහෙන්න පුළුවන් කියලා හිතන්න. නමුත් මේ ප්‍රායෝගික දැනුම භාවිතයෙන් මෙතනදී දෙන්න මුණ ගැහෙයි කියලා අපිට එකපාර හිතන්න බැරි නිසා මේ වගේ ගණන් හදන්න පුතේ අපි සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතා කරනවා. ආන් ඒ විදිහට සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතා කරද්දී හමුවීමක් මුණ ගැහිීමක් ගැටීමක් ගැන කතා කරද්දී මම સિદ્ધාන්තයක් විදිහට ඔයාලට පැහැදිලි කළා එක වස්තුවක් නිසල කරන්න කියලා. එහෙනම් මම මේ වස්තුව නිසලයයි උපකල්පනය කරනවා නිසලයයි සලකනවා සාපේක්ෂ ප්‍රවේග දැනුම භාවිතයෙන් මේ වස්තුව මෙතන නිසල කරනවා. එහෙනම් දැම්මට කියන්න මේ වස්තුව මෙතන නිසලයයි සැලකුවොත් A කියන වස්තුව මෙහෙටද චලිත වෙන්න ඕනේ. B නිසල අවස්ථාවේ A පුතේ මේ පැත්තට චලිත වුණොත් තමා දෙන්නාගේ මුණ ගැසීමක් ගැටීමක් සිද්ධ වෙන්නේ. හැබැයි ඒක ප්‍රායෝගික චලිත දිශාව නෙමෙයි. B මෙතන නිසල කිරීම ප්‍රායෝගිකව සිද්ධ වෙන එකක් නෙමෙයි સિદ્ધාන්තමය වශයෙන් සිද්ධ කරන එකක්. B මෙතන නිසල කරාම මේ දෙසට චලිත වීම ප්‍රායෝගිකව සිද්ධ වෙන දෙයක් නෙමෙයි સિદ્ધාන්තමයෙන් අපි සාකච්ඡා කරන දෙයක් විතරයි. ඒක ගැටුම निराකරණය කර ගැනීම සඳහා ගැටලුවට පිළිතුරක් ලබා ගැනීම සඳහා කරන සරල උපක්‍රමයක්. ප්‍රායෝගිකව නම් මෙයා මෙහෙට චලිත වෙද්දී මෙහෙට චලිත විය යුතුයි ගැටුමක් සිදු වෙන්න
මුණ ගැසීමක් සිදු වෙන්න ඒක අපිට ගණන් හදන්න භාවිතා කරන්නේ සාපේක්ෂ ප්‍රවේගයෙන්. සාපේක්ෂ ප්‍රවේගයේදී මුන්දෑ නිසල කරොත් මුන්දෑ නිසල අවස්ථාවේ මුන්දෑ මෙහෙට චලිත වුණොත් තමා පුතේ හමුවීමක් සිද්ධ වෙන්නේ. ආන් ඒක තමා අපි මේ ගැටලුව විසඳන්න භාවිතා කරන්නේ. තේරුණාද? හරි. දැන් මේ බලන්න පුතේ ඔන්න ලිව්වා ඒකමා b හමුවීමට නම් ඒකමා b හමුවීමට නම් මොකද්ද මම කරන්න ඕනේ පුතේ? අපි b නිසල වෙලාවේ ඒකේ චලිත දිශාව තෝරමු පුතේ. b නිසල වෙලාවේදී ඒ කියන කෙනා මේ පැත්තට චලිත වුණොත් තමා මුණ ගැසීමක් සිද්ධ වෙන්නේ. හැබැයි පුතේ මේ දේ සිද්ධ වෙන්න අපි මෙයාගේ දිශාව විතරයි දන්නේ. විශාලත්වයේ දන්නේ නැහැ. මෙතෙන්ට යනකොට විශාලත්වයේ විතරයි දන්නේ, දිශාව දන්නේ නැහැ. ඒ නිසා විසඳන්න සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයේ යොදන්න. මම ඔයාලට අවස්ථා කීපයකදී කියලා දීලා තියෙනවා සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයේ යොදනකොට පුතේ අනිවාර්යයෙන්ම මේ ගාන පහසුවෙන් විසඳන්න පුළුවන්. දිශාව විතරක් දන්න කෙනා උක්ත කරගමු. එහෙනම් මෙයාව උක්ත කරගන්නවා පුතේ. මෙයාව උක්ත කරගත්ත කල මට මේ පරිදි පුතේ ප්‍රවේග ත්‍රිකෝණයට අදාළ සාපේක්ෂ ප්‍රවේග මූලධර්ම සටහන ලැබෙන්නේ ආදේශ කරන්න. දැන් පුතේ එහෙනම් මෙන්න බලන්න අපි දැන් මේකට ආදේශ කරමු. මෙන්න මේක අපිට දීලා තිබ්බ පුතේ කතුවරයා u කියලා. හැබැයි ඒකේ දිශාව දන්නේ නැහැ. පුතේ අකුරු දෙක මාරුණා විශාලත්වයේ වීමයි දිශාව එතකොට මාරු වෙනවා. දිශාව කොහෙට වෙනවද පුතේ? තිබ්බේ දිශාව මෙන්න මේ පැත්තට මේ කෝණය තීටා කියලා. අකුරු දෙක මාරු වෙන නිසා එහෙනම් දිශාව වෙනස් වෙනවා. කොහෙටද පුතේ? මෙන්න මේ පැත්තට කියලා. හරි නේද? ඊට පස්සේ අපි මේකදී b නිසල නම් ඒ චලිත වෙන්න ඕනේ මේ පැත්තට කියලාත් ලබා ගත්තා. දැන් එහෙනම් සුපුරුදු පරිදි මේකට අදාළ ගාන හදාගෙන යනකොට පුතේ මම කිව්වා මොකක් කරන්න ඕනද? දෛශික දාන්න ඕනේ. එහෙනම් මේක තමයි p q දෛශිකය. එතකොට පුතේ මේක තමයි p මේක තමයි q. එහෙනම් මේක තමයි q r දෛශිකය. මේක තමයි එහෙනම් p r දෛශිකය. මේ කෙලවර p වෙනවා මේ කෙලවර r වෙනවා. ඔය ටික නේද අපි ලකුණු කරගත්තේ. දැන් එහෙනම් මේ සියල්ලම භාවිතයෙන් පුතේ අපි මොකද්ද සිද්ධ කරන්න ඕනේ? සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතයෙන් ප්‍රවේග ත්‍රිකෝණ නිර්මාණය. හැබැයි මේ ප්‍රවේග ත්‍රිකෝණ නිර්මාණය කරද්දී ඔයාලට පුතේ මොන දැනුම ඕනවද? වෘත්ත භාවිතයෙන් ගැටලු විසඳීමට යොමු වෙන්න වෙනවා. මොකද මෙතන එක දත්තයයි දන්නේ විශාලත්වයේ ඇත දිශාව නොදැනේ. මෙතන එක දත්තයයි දන්නේ දිශාව විතරයි. හරි. මුලින්ම ඔන්න පුතේ මම PQ දෛශිකය ඇඳා. P මෙතන කියලා හිතන්නකෝ. Q මෙතන. එහෙනම් මෙන්න මේ රේඛාවේ දිග පුතේ V මේ කෝණය θ නම් මෙන්න මේ කෝණේ අගයද θ වෙනවා. දැන් ඊළඟට Q ගෙන් අතර වුණාම QR වලට අදාළයි V කියන රේඛාව. U දිග රේඛාවක්. හැබැයි යාගේ U දිග රේඛාව පටන් ගන්න ඕනේ මේ මෙතනින්. එහෙනම් Q කේන්ද්‍රය කරගනිමින් අරයේ U වෙච්ච වෘත්තයක් හදනවා. හැබැයි මතක තියාගන්න ඒ වෘත්තය අනිවාර්යෙන් මේ රේඛාවෙන් එළියෙන් යන්න ඕනේ. හේතුව V ට වඩා U කියන එක විශාලත්වයෙන් වැඩි. මොකද්ද අපි කළේ පුතේ? Q කේන්ද්‍රය කරගත් අරය U වෘත්තයක් නිර්මාණය කරයි. Q කේන්ද්‍රය කරගත් අරය U වෘත්තයක් නිර්මාණය කරන එක තමයි කලේ. එහෙනම් මේ වෘත්තයේ පරිධිය මත ඕනෑම ලක්ෂයකින් පුතේ R නිරූපණය වෙන්න ඕනේ. හේතුව මෙතනේ R තිබ්බත් QR රේඛාවේ දිග U. මෙතන R තිබ්බත් මේ QR රේඛාවේ දිග U. මෙතන R තිබ්බත් QR රේඛාවේ දිග U.
මෙතන R තිබ්බත් QR රේඛාවේ දිග u. ඒ නිසා මේ වෘත්තයේ පරිධිය මත ඕනෑම තැනක R නිරූපණය වෙන්න පුළුවන්. ඊට පස්සේ PR රේඛාව ඇඳන් මෙහෙට. මේ පරිදි PR රේඛාව ඇඳහම දිශාව මෙහෙට. මේ PR රේඛාව මේකනම් මේ රේඛාව මතද R තිබිය යුතුය. වෘත්තයේ පරිධිය මතද R තිබිය යුතුය. එහෙනම් පුතේ මේ දෙන්නගේ ඡේදනය සිද්ධ වෙන මේ මෙතන තමයි R තියෙන්නේ. එහෙනම් මෙතන නම් R තියෙන්නේ පුතේ. QR කියන්නේ මේක. එහෙනම් මේක තමයි U වෙන්නේ. පැහැදිලිද? මේක නම් U වෙන්නේ පුතේ. දැන් ප්‍රවේග ත්‍රිකෝණයේ ඇඳලා ඉවරයි. දාගත්තා මේ දිශාව ඇල්ෆා. ලම්බකයක් ඇඳා ඒ ලම්බේ අඩිය S කියලා දාගෙන ඔයාලට මේ ලම්බයේ භාවිතයෙන් sin ඇල්ෆා හොයන්න පුළුවන්. ඊට අමතරව PR රේඛාවේ දිග හොයන්න පුළුවන්. ඒ දිග සොයන එකත් ඇල්ෆා වල අගය හොයන එකත් කලින් විසඳූ ගානටම අදාළයි පුතේ. ඒ නිසා ඒක පහසුවෙන්ම හොයන්න පුළුවන්. එන්න මේ පැත්තට ඔන්න මම QS කියන රේඛාවේ දිග ආකාර දෙකකට හොයලා සමාන කරනවා. එකකින් හෙයි හැකි V sin θ කියලත් අනිත් එකෙන් හෙයි හැකි U sin alpha කියලත් මේකෙන් sin alpha උක්ත කළ කල sin alpha සමානයි V sin θ බෙදීම U වෙනවා. නමුත් මං කලින් ගානේදීත් පැහැදිලි කරා මේ alpha කියන්නේ පුතේ මොන කෝණයක්ද? සුළු කෝණයක්. ඇල්ෆා කියන්නේ සුළු කෝණයක් නම් මට ඍජුකෝණී ත්‍රිකෝණයක් ඇඳලා මේ කෝණය ඇල්ෆා කියලා දාගෙන මේක V sin θ කියලත් මේක U කියලත් ලකුණු කරාම මේ පාදයේ දිග U වර්ගය ඍණ V වර්ගය sin වර්ගය θ ගේ වර්ගමූලය කියලා ගන්න පුළුවන්. එහෙම ගත්තාම cos ඇල්ෆා වලගේ හොයන්න පුළුවන් පුතේ. V වර්ගයේ ඍණ U වර්ගය sin වර්ගයේ θ ගේ වර්ගමූලය බෙදීම U කියලා. පැහැදිලිද? බලන්න එහෙනම් මේ පරිද්දෙන් පුතේ වෘත්තයක් භාවිතයෙන් ප්‍රවේග ත්‍රිකෝණය නිර්මාණය කරා. ආන්ගේ ප්‍රවේග ත්‍රිකෝණයේ භාවිතයෙන් ඇල්ෆා වලගේ හෙව්වා. ඒ ඇල්ෆා වලගෙන් දැන් අපි cos ඇල්ෆා වල අගය හෙව්වා. cos ඇල්ෆා වලගේ දන්න නිසා පුතේ දැන් අපි ඊළඟට කරන්න යන්නේ ඔයාලා රූපයත් එක්ක සසඳන්න මං ඉක්මනින්ම කරන්නම් PR රේඛාවේ දිග හොයන එක. PR රේඛාවේ දිග පුතේ PS දිගට SR දිග එකතු වුණාම ලැබෙනවා. PS දිග කියන්නේ පුතේ U cos θ කියන එක. SR දිග කියන්නේ U cos alpha කියන එක. නමුත් අපි cos alpha ගේ අගය හොයලා ඉවර නිසා එතනින් ආදේශ කරාම මේ U ට මේ U කැපිලා ගිහිල්ලා අපිට V cos θ ධන පුතේ V U වර්ගය ඍණ V වර්ගය sin වර්ගය θ ගේ වර්ගමූලය කියලා පිළිතුරු ලැබෙනවා. එහෙනම් මෙන්න හෙව්වා PR වලගේ අතනින් හෙව්වා පුතේ ඇල්ෆා වල අගය. මේ දෙන්න හොඳට මතක තියාගන්න. දැන් මේ දෙන්න භාවිතයෙන් පුතේ අපි උත්සාහ දරමු අවසාන පිළිතුර ලබා ගන්න එක. කලින් ගානට මේ ගාන ගොඩාක් සමානයි. මේ ගණන් දෙකෙන්ම මම බලාපොරොත්තු වෙන්නේ ගැටීම පිළිබඳ સિદ્ધාන්තයන් පැහැදිලි කරලා දෙන්න. ඒ නිසා දරුවනේ උත්සාහය නතර කරගන්න එපා. නැවත නැවත උත්සාහ කරන්න මේකට. දැන් මේ ගානේ අවසාන කොටස අපි සාකච්ඡා කරනවා. ඒ අවසාන කොටස සාකච්ඡා කරලා ඉවරනම මේ පාඩමට අදාළ මෙන්න මේ સિદ્ધාන්ත කොටස පිළිබඳ මනා අවබෝධයක් ඔබ සතු විය යුතුයි පුතේ. ඔන්න පුතේ දැන් එහෙනම් අවසාන පිළිතුර ලබා ගන්න විදිහ තමයි මේ සාකච්ඡා කරගෙන යන්නේ. ඔන්න බලන්න. පුතේ A කියන හාදයා මෙතන හිටියා. B කියන හාදයා මෙතන හිටියා. ඔන්න ඒ දෙන්න යා කරපු රේඛාව. ඊට පස්සේ මෙයා මේ පැත්තට θ කෝණයක් ආනතෝ V ප්‍රවේගයෙන් චලිත වුණා. පැහැදිලිද? එතකොට ඒක තමා මේ දිශාව මාරු වෙලා මෙතන එන්නේ. දැන් අපි දෙන්නා මුණ ගැහෙන්න අදාළ කතාව කරාම අපිට ඕනුනේ මේ දෙන්නා මුණ ගැහෙන්න ඇත්තටම ඒ කොහෙටද යන්න ඕනේ කියලා හොයන්න. ඇත්තටම ඒ යන්න ඕනේ කොහෙටද අහන්නේ ඒකේ තේරුම පොළවට සාපේක්ෂ ඒගේ චලිත දිශාව අපිට හොයන්න ඕන වුණා. ඒ පොළවට සාපේක්ෂව ඒගේ චලිත දිශාව මේ QR වලින් ලැබුණා.
එහෙනම් QR වලින් නිරූපණය වෙන්නේ මතකද? පොළවට සාපේක්ෂව ඒකේ චලිත දිශාව බලන්න පුතේ. මේ කෝණය ඇල්ෆා නම් මේ කෝණයත් ඇල්ෆාම වෙනවා. එහෙනම් ඒකෙන් අපි හොයාගත්තා පොළවට සාපේක්ෂව ඒකේ චලිත දිශාව මේ පැත්තට u ප්‍රවේගයක් තියෙනවා. මේක තමයි ඇල්ෆා. පැහැදිලිද? එහෙනම් ඔයාලා වාක්‍යයක් ලියන්න. A හා B මුණ ගැසීම සඳහා පොළවට සාපේක්ෂව A මෙන්න මේකට AB ට ඇල්ෆා කෝණයක් සාධන දිශාවට u ප්‍රවේගයෙන් චලිත විය යුතුයි. ඊටත් වඩා නිවැරදි නැගෙනහිරින් ඇල්ෆා කෝණයක් උතුරට u ප්‍රවේගයෙන් චලිත විය යුතුයි. පැහැදිලිද? එහෙනම් ආන්ගේ පරිද්දෙන් පුතේ AB මුණ ගැහෙන්න ඇත්තටම ඒ චලිත විය යුතු දිශාවේවත් පොළවට සාපේක්ෂව ඒගේ චලිත දිශාව සොයන්න පුළුවන් වුණා. තේරුණාද? නමුත් මේක හොයන්න අපි භාවිතා කළේ පුතේ සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම. එතකොට A කියන කෙනා u ප්‍රවේගයෙන් මෙතෙන්ට චලිත වෙන්න ගත වෙන කාලයත් B කියන කෙනා v ප්‍රවේගයෙන් මෙතෙන්ට චලිත වෙන්න ගත වෙන කාලයත් සමානයි. ඒ නිසා තමා පුතේ A මෙතන ඉඳන් මෙතෙන්ට යනකොටත් B මෙතන ඉඳන් මෙතෙන්ට යනකොටත් දෙන්නාගේ ගැටීම සිද්ධ වෙන්නේ මුණ ගැසීම සිද්ධ වෙන්නේ. ඒක තේරුණාද? කාරණය පැහැදිලිද? හැබැයි මෙතන ඉඳන් මෙතෙන්ට දුර දන්නේ නැති නිසාත් මෙතන ඉඳන් මෙතෙන්ට දුර දන්නේ නැති නිසාත් මේ ගැටීම සිද්ධ වෙන්න ගත වෙන කාලය අපිට දැනගන්න බැරි වෙනවා. පැහැදිලිද? ආන්ගේ නිසා අපි පුතේ ගැටීමට ගතවන කාලය හොයන්න ආය අරේ සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතා කරනවා. කොහොමද ගැටීම සිදු වෙන්න ගතවන කාලයට සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතා කරන්නේ? අපි මුන්දැව නිසල කරනවා. මුන්දේ නිසලයි නම් මේ පැත්තට නේද අපි එනවා කියලා කිව්වේ ගැටෙන්න. මොන ප්‍රවේගයෙන්ද එන්නේ? බීට සාපේක්ෂව ඒගේ ප්‍රවේගයෙන්. එහෙනම් A කියන කෙනා බීට සාපේක්ෂව ඒගේ ප්‍රවේගයෙන් මෙතෙන්ට එන්න ගත වෙන කාලය තමයි ගැටීම සිදු වෙන්න ගත වෙන කාලය කියන්නේ. මේ දුර පුතේදී එන ප්‍රවේගය මෙන්න මේක. එහෙනම් දුර බෙදුවොත් වේගයෙන් අපිට ගැටීම සිදු වෙන්න ගත වෙන කාලය හොයන්න පුළුවන්. මේ කාලයම තමයි පුතේ Aට මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය කියලා කියන්නේ. මේ කාලයම තමයි පුතේ Bට මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය කියලා කියන්නේ. එතකොට Bට සාපේක්ෂ ඒගේ ප්‍රවේගයේ විශාලත්වය තමයි පුතේ අපි මේ රේඛාවේ PR දෛශිකයෙන් සොයාගත්තේ. ඒ නිසා තමයි මම පැහැදිලි කරද්දී ඇල්ෆා හොයන්නත් ඕනේ පුතේ PR හොයන්නත් ඕනේ කියලා විස්තර කරේ. PR වලාගේ දන්න නිසා මේක ගෙනල්ලා මෙතෙන්ට ආදේශ කරාම පුතේ අපිට කෙලින්ම මොකක් හොයන්න පුළුවන්ද? ගැටීම සඳහා මුණ ගැසීම සඳහා ගතවන කාලය හොයාගන්න පුළුවන් වෙනවා. පැහැදිලිද පුතේ? එහෙනම් තේරුම් ගන්න උදාහරණ දෙකක් අපි සාකච්ඡා කළා. මේ උදාහරණ දෙකේදීම අපි සාකච්ඡා කළේ පුතේ ගැටීම පිළිබඳව එහෙම නැත්නම් මුණ ගැසීම පිළිබඳව. ඒ නිසා මේ සියලුම කාරණා මනාව තේරුම් ගන්න පුතේ ඔයාට බැරි වෙන්නේ නැහැ. නමුත් නොතේරුණ අය තියෙන නමාවත් එක පණිවිඩ දීලා මාව දැනුවත් කරන්න මෙන්න මේ කොටස සර් තේරුන්නේ නැහැ කියලා. එතකොට නැවත මේ උදාහරණ වලින් මම ඔයාලට මේ කොටස පැහැදිලි කරන්න උත්සාහ කරන්නම්. මෙතන සාරාංශය තමයි පුතේ වස්තු දෙකක් චලිත වෙනකොට ඒ වස්තු දෙක මුණ ගැසීමක් හෝ ඒ වස්තු දෙකේ හමුවීමක් හෝ ඒ වස්තු දෙකේ ගැටීමක් පිළිබඳව අපිට සාකච්ඡා කරන්න සිදු වෙනවා නම් ඒක සාකච්ඡා කරන සාපේක්ෂ ප්‍රවේගයේ સિદ્ધාන්තය සමා මුණ ගැසීම සඳහා එක් වස්තුවකට සාපේක්ෂව අනෙකේ චලිතය ඒ දෙසටම විය යුතුය. එක් වස්තුවකට සාපේක්ෂව අනෙකේ චලිතය ඒ දෙසටම විය යුතුය යන්නත් එවිට ගැටීම සිදුවන්න ගත වෙන කාලය කියන්නේ ඒ වස්තු දෙක අතර ආරම්භක දුර බෙදන්න ඕනේ පුතේ එකෙකුට සාපේක්ෂව අනිත් එකාගේ මෙන්න මේ දිශාවට තියෙන ප්‍රවේගයෙන්. එකෙකුට සාපේක්ෂව අනිත් එකාගේ මෙන්න මේ දිශාවට තියෙන ප්‍රවේගයෙන්. ඒක තමයි ගැටීම සිදුවෙන්න ගත වෙන කාලය. ප්‍රායෝගිකව ඒ කාලයේ පුතේ Aට මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලයටත් Bට මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලයටත් හරියටම සමාන වෙනවා පුතේ. ඒ නිසා මේ ගණන් දෙක ආය හදන්න. එතකොට පුතේ ඔයාලට බැරි වෙන්නේ අනිවාර්යයෙන්ම මේ පාඩම පුළුවන් වෙනවාම තමයි.